නිරෝගිමත් දවසක් වේවා මගෙත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. අද අරන් ආවේ ලොක්ඩවුන් එකේ ගෙදරලා ඉන්න ඔයාලට හදා ගන්න පුළුවන් රසවත්ම රෙසිපි එකක්. ඒ තමයි අල බෝන්ඩා. සුදු කොට්ටි සම්බෝලයක් එක්ක මේක රස බලන්න තිබ්බනම් කොහොමද? එහෙනම් රස බලන්න අල බෝන්ඩා හදන හැටි බලන්න අපි යමු වීඩියෝ එකට. අපි බලමු මේකට අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. අල ග්‍රෑම් 700ක් අරන් තියෙන තම්බල පොඩි කරලා තමයි අරන් තියෙන්නේ. ඒ වගේම ලුණු ගෙඩි එකමාරක් අරන් තියෙනවා. කැලි මිරිස් කුඩු අරන් තියෙනවා මේ සැහැන්දා. ගම්බිරිස් කුඩු තේ හැන්දි එකමාරක් අරන් තියෙනවා. කහ අරන් තියෙනවා, ලුණු අරන් තියෙනවා, කුරුඳු පොතු අරන් තියෙනවා, කරදම සුවල්පයක් අරගෙන තියෙනවා. ඒ වගේම කරපිංච සහ අමු මිරිස් මම කපලා අරගෙන තියෙනවා. දැන් අපි මුලින්ම මේක මිශ්‍රණය හදාගන්න පුළුවන් භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ලුණු ටික, ඒ වගේම අමු මිරිස් ටික, ඊටත් පස්සේ කරපිංච ටිකත් මේකට දාලා තෙලේ හොඳට ටිකක් බැදෙන්න ඉඩ හරිනවා. මේක බද ගන්නකොට කර වෙන මට්ටම නෙමෙයි ලුණු ටිකේ පාට වෙනස් වෙන මට්ටමට තමයි බද ගන්න ඕනේ. දැන් අපි ගත්ත ගම්බිරිස් කුඩු ටික එකතු කරගන්න. ඔයාලා සැරට ගන්න කැමති නම් ටිකක් වැඩිපුර එකතු කරගත්තට කමක් නැහැ. ඊට පස්සේ කැලි මිරිස් කුඩු ටිකත් අපි එකතු කරගන්නවා. දැන් අපි ගත්ත කරදම සහ කුරුඳු පොතු ටික අපි මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අවශ්‍ය රසය අනුව ලුණු අපි එකතු කරගන්නවා. නැවතත් මේ සියල්ල හොඳට එක මිශ්‍රණයක් වෙන්න කලවම් කරගන්න ඕනේ. මේක අවශ්‍ය ප්‍රමාණයට තෙලේ බැදුණාට පස්සේ අපි තම්බල පොඩි කරගත්ත අල ටික මේකට එකතු කරගන්නවා. නැවතත් මේ සීලම පහ ටික එකට මිශ්‍ර වෙන්න අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. අපි දැන් අල එක අයින් කරගත්තට පස්සේ අල බෝන්ඩ් එකට අපි තවර ගන්න දීරයක් හදා ගන්න යන්නේ. අපි ඒකට අරගෙන තියෙනවා හාල් පිටි කප් එකක් අරන් තියෙනවා. මම මේ කප් එකෙන් අරන් තියෙන්නේ. ඒ කප් එකෙන්ම දෙකක් මම අරන් තියෙනවා කඩල පිටි. මොන කප් එකෙන් ගත්තත් අපි හාල් පිටි ගන්න කප් එකෙන් දෙකක් තමයි කඩල පිටි ගන්න ඕනේ. ඊට පස්සේ අපි රසය අනුව ලුණු එකතු කරගන්නවා. ඒ වගේම අපි කහත් මෙන්න මේ විදිහට ටිකක් එකතු කරගන්නවා. අපි වතුර ටිකකින් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. වතුර ටික ටික එකතු කරලා අවශ්‍ය ප්‍රමාණය දීරයක් එනකම් මේක අපි හදා ගන්නවා. මෙන්න මේ විදිහට උකු ඝන දීරයක් වගේ එනකම් අපි මේක හදා ගන්නවා. දැන් අපි දීරය හදාගෙන ඉවරයි. ඊට පස්සේ බලමු අපේ අල එක නිමිලද කියලා. මේ වගේ ඇඟිල්ල ගැව්වාම එහෙම නැත්නම් අත තිබ්බාම නිමිල නම් අපිට වැඩේ හොඳයි. නැත්නම් මොකද කුලි හදනකොට අත පිච්චෙන්න පුළුවන්. දැන් අවශ්‍ය ප්‍රමාණයට අපි මේකට ගුලියක් හදාගන්න යන්නේ. වැඩි ලොකුවට හදාගත්තොත් කන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ ප්‍රමාණයට අපි හදාගමු. දැන් මම මේ විදිහට ගුලි ටික හදාගෙන ඉවරයි. දැන් අපි මේ හදාගත්ත ගුලි ටික අපි මේ දීරේ දාලා මේක හොඳට තවර ගන්න යන්නේ මෙන්න මේ විදිහට. මේ විදිහට හොඳට තවරුණාට පස්සේ අපිට තියෙන භාජනයක් ලිපේ තියලා තෙල් ටික රත් වුණාම මෙන්න මේ විදිහට තෙලේ මේක බැද ගන්න තමයි තියෙන්නේ. අපිට එකවර 3-4ක් වුණත් මේකට දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ පිරිසුදුව රසට Tamanට විශ්වාසයෙන් අල බෝන්ඩා කියලා හදාගෙන කන්න පුළුවන් සුපිරිම කෑමක්. ඉතින් මේ රෙසිපි එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් ඔයාලා මාව subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා ළඟ තියෙන bell icon එක click කරලා තියාගන්න. මම මේ වගේ recipe එකක් දාපු ගමන් ඉක්මනට ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේක කන්න කොච්ච වලින් හදපු සුදු සම්බෝලයක් නම් නියමටම ගැලපෙනවා. ඉතින් ඇතුළත් හොඳටම
වැදිලා තියෙන්නේ. ඉතින් කරස් ගාලා අපිට කන්න තමයි තියෙන්නේ. ඉතින් නැවතත් මේ වගේ අලුත් වූ රසවත් වූ වෙනස්ම විදිහේ රෙසිපි එකකින් හම්බෙන්නතුරු අදට මම ගිහින් එන්න. සියලු දෙනාටම නිරෝගිමත් දවසක් වේවා. මම ගිහින් එන්න. ජය වේවා.